අදත් ඔයාව ආයිබෝවන් කියලා පිළිගන්නවා. ඉතින් අදත් ඔයා මේක තුල ඉන්නේ ලංකාවේ YouTube channel එකේ තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් මම අද අරගෙන ආවේ තවත් එක් mid range mobile phone එකක් ගැන වීඩියෝ එකක්. ඒ තමයි ViVO Y19 කියන mobile phone එක. මේ mobile phone එකේ specification ගැන තමයි අද කතා කරන්න යන්නේ. වීඩියෝ යන කලින් කියනවා තාම මගේ YouTube channel subscribe කරලා නැත්නම් ඔයාලට පුළුවන් මේ පල්ලෙහා තියෙන රතු පාට subscribe කියන බටන් එක බලලා දැම්ම මගේ YouTube channel subscribe කරන්න. ඔයා එහෙම subscribe කරොත් තමයි ඉදිරියේදී මම upload කරන වීඩියෝස් ඔයාලට නැරඹීමේ හැකියාව තියෙන්නේ. ඉතින් ඊට එහා පැත්තේ තියෙන bell icon එක touch එකක් දැම්මම මම වීඩියෝ upload කරපුවා notification එක මාර්ගෙන් ඔයාලට දැනුවත් වීමේ හැකියාවක් තියෙනවා. ඉතින් එතන මම වීඩියෝ දාපුවම ඔයාලට YouTube එක කරා ඒක බැලීමේ හැකියාව තියෙනවා. ඉතින් එහෙනම් දැන් අපි වැඩි කතා කරන තෝ වීඩියෝ එක ගිහලා බලමු මොකද්ද මේ ViVO Y19 කියන mobile phone එක කියලා. ඉතින් මේ මොබයිල් ෆෝන් එක තවත් එක් mid range mobile phone එකක් කියලා හඳුන්වන්න පුළුවන්. ඒකට හේතුව තමයි මේ මොබයිල් ෆෝන් එක ඔයා මිලදී ගන්නවා. ඔයාට මේ මොබයිල් ෆෝන් එක රුපියල් 45000කට අඩුවෙන් තමයි මිලදී ගැනීමේ හැකියාව තියෙන්නේ. ඒ වගේම ඔයා මේ ෆෝන් එක මිලදී ගන්නකොට ඔයාට කලර්ස් දෙකකින් මිලදී ගැනීමට හැකියාවක් වෙනවා. ඒ කලර්ස් දෙක තමයි black and white. ඒ කියන්නේ ඔයාට black color එකකිනුත් white color එකකිනුත් කැමති කලර් දෙකෙන් ඕන එකක් ඔයාට මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම මේකේ බිල්ඩ් එක ගත්තොත් මේක නිර්මාණය කරලා තියෙන්නේ මේක අපිට සම්පූර්ණයෙන් බලා ගැනීමට හැකියාවක් වෙනවා. ප්ලාස්ටික් වලින් තමයි නිර්මාණය කරලා තියෙන්නේ. මේකේ ප්ලාස්ටික් බැක් එකක් සහ ප්ලාස්ටික් ෆ්‍රේම් එකක් බලා ගැනීමට හැකියාවක් වෙනවා. ඊට අමතරව මේකේ ඩිස්ප්ලේ එක සම්පූර්ණ මිරර් වලින් තමයි නිර්මාණය කරලා තියෙන්නේ. ඒක නිසා මේක පාවිච්චි කරනකොට ගොඩක් ආරක්ෂාකාරීව පාවිච්චි කරන්න වෙනවා. මොකද මේ මොබයිල් ෆෝන් එක ප්ලාස්ටික් වලින් නිර්මාණය කරලා තියෙන නිසා. ඒ වගේ මේ මොබයිල් ෆෝන් එකේ ඩිස්ප්ලේ එක ගැන කතා කරද්දී අපිට බලා ගැනීමට හැකියාව හම්බෙන්නේ මේ මොබයිල් ෆෝන් එකේදී අඟල් 6.3ක IPS LCD touch screen display එකක් තමයි අපිට මේ mobile phone එකේ බලා ගැනීමට හැකියාව හම්බෙන්නේ. ඒ වගේ මේ mobile phone එකේ screen to body ratio එක එහෙම නැත්නම් මේ mobile phone එකේ සම්පූර්ණ display එකේ mobile phone එකේ මුහුණත කොච්චර වැසිලා තියෙනවද කියවනම් අපිට කියලා බැලුවොත් අපිට බලා ගැනීමට හැකියාව වෙනවා 184.4%. ඒක නිසා අපිට මේ phone එකේ ඩිස්ප්ලේ එක බැලුවොත් අපිට මේ ෆෝන් එක ගොඩක් ලොකු තිරයක් බලා ගැනීමට හැකියාවක් හම්බ වෙනවා. ඉතින් ඒක නිසා ෆ්‍රේම් එකට වඩා අපිට මේක ඩිස්ප්ලේ එකේ තිරෙන් මේ ෆ්‍රේම් එකේ පොඩි ප්‍රමාණයක් තමයි බලා ගැනීමට හැකියාවක් හම්බ වෙනවා. ඉතින් මේ මොබයිල් ෆෝන් එකේ ගොඩක් ලොකු ඩිස්ප්ලේ එකක් තියෙනවා කියලා අපේ ස්ක්‍රීන් ටු බොඩි රේටියෝ එකෙන් දැන ගැනීමට හැකියාව තියෙනවා. ඒ වගේම මේකේ රෙසොලූෂන් එකත් අපිට මේකට බලා ගැනීම හැකියාව තියෙන්නේ 1080යි 2340යි පික්සල් කියන රෙසොලූෂන් එක බලා ගැනීමට හැකියාව තියෙනවා. ඒ වගේ මේකේ OS එක වශයෙන් අපිට බලා ගැනීමට හැකියාව තියෙනවා Android version 9 කියන එක. ඒ වගේ මේකේ chipset එක ගැන කතා කරොත් අපිට මේකෙදි බලා ගැනීමට හැකියාව හම්බ වෙන්නේ MediaTek ලගේ MT6768යි Helio P65 කියන chipset එක තමයි අපිට මේ mobile phone එකේ chipset එක වශයෙන් බලා ගැනීමට හැකියාව තියෙන්නේ. ඉතින් මේ mobile phone එකේ ස්පීඩ් එක ගැන කතා කරොත් මේ mobile phone එක ගොඩක් lag නොවි හොඳට games උනත් play කර ගැනීමට හැකියාව දෙනවා. මොකද මේක අපිට ගොඩක් හොඳ RAM එක බලා ගැනීමට හැකියාව තියෙනවා. මේවා මේක මිලදී ගන්නකොට RAM වර්ග කීපයකින් මේක මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඒ කියන්නේ ඔයාලට 4GB වශයෙන් උත් 6GB වශයෙන් උත් 8GB වශයෙන් උත් මේකේ ඔයාලට කැමති RAM එකක් මිලදී ගැනීමට හැකියාව තියෙනවා. ඒ වගේම මේකේ storage එක ගැන කතා කරොත් අපිට මේකේ එකම storage එක බලා ගැනීමට හැකියාවක් වෙන්නේ. ඒ කියන්නේ 1 to 8GB storage තමයි මේ mobile phone එකේ ඔයා මොන RAM එක මිලදී ගත්තත් ඔයාලට මේ 1 to 8GB කියන storage ඔයාලට මේ mobile phone එක මිලදී ගන්නකොටම හම්බ වෙනවා. ඒ වගේ මේ mobile phone එකේ කැමරාව ගත්තොත් අපිට මේකෙදි බලා ගැනීමට හැකියාව වෙන්නේ main camera setup එක වශයෙන් triple camera setup එක තමයි අපිට බලා ගැනීමට හැකියාව හම්බ වෙන්නේ. ඒ කියන්නේ මේකේ පිටිපස්සේ කැමරා තුනක් අපිට බලා ගැනීමට හැකියාව හම්බ වෙනවා. පළවෙනි කැමරා එක වශයෙන් අපිට මෙගාපික්සල් 16ක white කැමරා එකක් බලා ගැනීමට හැකියාව හම්බෙලා තියෙනවා. දෙවෙනි කැමරා එක වශයෙන් අපිට මෙගාපික්සල් 8ක අල්ට්‍රා වයිඩ් කැමරා එකක් බලා ගැනීමට හැකියාව හම්බෙලා තියෙනවා. තුන්වෙනි කැමරා එක වශයෙන් අපිට මෙගාපික්සල් 2ක මැක්‍රෝ කැමරා එකක් බලා ගැනීමට හැකියාව තියෙනවා. ඒ වගේම මේකේ selfie කැමරා එක ගත්තොත් අපිට මේකෙදි බලා ගැනීමට හැකියාව හම්බෙන්නේ මෙගාපික්සල් 16ක white කැමරා lens එකක්. ඒක නිසා අපිට මේකේ main camera setup එකෙන් සහ selfie camera setup එකෙන් ගොඩක් හොඳ photos capture කර ගැනීමට හැකියාව තියෙනවා. photos විතරක් නෙමෙයි videos උනත් අපිට සම්පූර්ණයෙන්ම මේකේ selfie camera එකෙන් සහ main camera setup එකෙන් HD video පවා capture කර ගැනීමේ හැකියාව තියෙනවා මේ camera setup එක නිසා. ඒ වගේම මේ mobile phone එක අපිට fingerprint sensor එකකුත් බලා ගැනීමට හැකියාව තියෙන නිසා අපිට ගොඩක් හොඳ security එකක් මේ mobile phone එකට දාලා භාවිතා කිරීමේ හැකියාව තියෙනවා. මොකද
සමහර මොබයිල් ෆෝන් මේ වගේ ලෝ බජට් එකකට යනකොට ෆින්ගර්ප්‍රින්ට් සෙටප් එක බලා ගැනීම හැකියාව නැහැ. ඒක නිසා මේ මොබයිල් ෆෝන් එක අනිත් මොබයිල් ෆෝන් එක අතින් දෙකත් කම්පෙයාර් කරලා බලද්දී ගොඩක් හොඳ සිකියුරිටි මට්ටමක තියෙනවා කියලා කියන්න පුළුවන්. ඒ වගේම මේකේ මොබයිල් ෆෝන් එකේ බැටරිය ගැන කතා කරොත් අපිට මේකෙදි බලා ගැනීමට හැකියාව හම්බෙන්නේ ලීප් ප්‍රෝ මිලිඇම්පියර් 5000ක බැටරියක් අපිට බලා ගැනීමට හැකියාව තියෙනවා. ඉතින් ඒ නිසා අපිට මේ මොබයිල් ෆෝන් එක දවසක වැඩ කටයුතු කරගන්න ගොඩක් හොඳ බැටරි ලයිෆ් එකක් තියෙනවා කියලා කියන්න පුළුවන්. මිලිඇම්පියර් 5000ක බැටරි සෙටප් එකක් තියෙනවා කියන සාමාන්‍යයෙන් අපිට එක දිගට ෆෝන් එක පාවිච්චි කරලා පැය 10ක් 12ක් විතර පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් දවසකට එච්චර පාවිච්චි කරන්නේ නැති නිසා අපිට කිසිම ප්‍රශ්නයක් නැතුව පැය 12 13ක් විතර මේක කිසි ප්‍රශ්නයක් නැතුව භාවිතා කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයා මේ වීඩියෝ සම්පූර්ණයෙන්ම නරඹුවා නම් ඔයාට හැකියාව ලැබෙන්නේ නැති මේ ViVO අලුතෙන්ම රිලීස් කරලා තියෙන Y19 කියන මොබයිල් ෆෝන් එක ගැන. ඉතින් මේ මොබයිල් ෆෝන් එක කැමති ස්පෙસિෆිකේෂන් එක මොකක්ද අනිවාර්යෙන් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. මේ වීඩියෝ එක කැමති නම් අනිවාර්යෙන් ඒ ගැනත් ඔයාගේ අදහස් අනිවාර්යෙන් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඉතින් මේ මොබයිල් ෆෝන් එක ඔයාට වගේම තවත් යාළුවෙකුට වැදගත් වෙයි කියලා හිතනවා. අනිවාර්යෙන් ඔයාගේ සෝෂල් මීඩියා වල මේ වීඩියෝ එක ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඉතින් ඔයා තාම මගේ YouTube channel subscribe කරන්න නැත්නම් අනිවාර්යෙන් පල්ලෙහා තියෙන රතු පාට subscribe කියන බටන් එක බලලා දැම්ම subscribe කරන්න. එහෙම subscribe කරොත් විතරයි ඉදිරියේදී මම upload කරන වීඩියෝස් ඔයාලට බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අද වීඩියෝ එකේ දුන්නා ගොඩක් ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු බලාපොරොත්තු වෙමු. මම අද සමු ගන්නවා මන් තිරංජන් නිතාරණ තවත් වීඩියෝ එකකින් හමු වෙමු.